හයි කොහොමද? ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඉස්සරහම නම් බලන්නේ මේ ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක බලලා නැත්නම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැහැ. හරි. ඉතින් මේකේ කම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ක්‍රිප්ටෝ කරන්සි කියන්නේ මොකක්ද කියන එක ගැන. ඒ කියන්නේ ඔයාලට ටෙක්නිකල් ටර්ම්ස් වලින් මේ මොකක්ද වෙන්නේ කියන එක ගැන විස්තරයක්. හරිද? ඉතින් ක්‍රිප්ටෝ කරන්සි එක කියන්නේ වර්චුවල් කරන්සි. මම ඉතා සරලව කිව්වොත් වර්චුවල් කරන්සි එකක්. මේක නිකන් ක්‍රිප්ටෝග්‍රැෆි වලින් ආරක්ෂා වෙලා තියෙන. එහෙම නැත්නම් එන්ක්‍රිප්ට් වෙලා තියෙනවා කියලා හිතන්නකෝ. ඒ කියන්නේ එහෙම ලේසියෙන් හැක් කරන්න බෑ. මේක නත් අපි තව ඉස්සරහට ගොඩක් දේවල් දිනවා කතා කරන්න. දැන් මේ ක්‍රිප්ටෝ කරන්සි එකට වැලියු එකක් එන්නේ මේ වගේ. හරිද? දැන් මේ 5000ට වැලියු එකක් එන්නේ මේක අපි පිළිගන්නවා මේක රුපියල් 5000ක් වෙනකම් වටිනවා කියලා. මේකෙන් අපිට කරන්න පුළුවන් දේවල් ටික. ඒ වගේ තමයි ක්‍රිප්ටෝ කරන්සි වලත් ඒ කියන්නේ මිනිස්සු වැඩිපුර මේ දේවල් පිළිගන්න. ඒක තමයි අර දැන් ටෙස්ලා වල ඉලොන් මස්ක් වගේ අය මේක එන්ඩෝස් කරව ගමන් ඩෝංගල් මේකේ ගණන් වැඩි වෙන්නේ. එතකොට මිනිස්සු තව වැඩිපුර කට්ටිය එකතු වෙනවා. එහෙම නැත්නම් ද මාකට් එක ක්ලෑෂ් වෙනකොට එහෙම නැත්නම් මොන හරි මේක මොන හරි කවුරු හරි මොන හරි කතාවක් කිව්වොත් කවුරු හරි නිකන් වැඩෙක් එහෙම නැත්නම් මොකක් රටකින් මේක බෑන් එකක් ගෙනාවොත් අපි මේ බෑන්ස් එන්නේ අය අරම ගැන කතා කරමු ඉස්සරහට. එතකොට මේකේ තියෙන මිනිස්සුන්ගේ විශ්වාසය බින්දුව ඇතිලා මේකේ ගාණ පල්ලයට යනවා. මේක නිකන් අපිට ස්ටොක් මාකට් එකේ ස්ටොක් එකක් වගේ කියලා කියන්න පුළුවන්. හරි. මේක ඒ කියන්නේ අපි ඉස්සරහට කතා කරමු. ඉතින් මේ virtual currency එකක් ඒ කියන්නේ නිකන් කම්පියුටර් එකේ තියෙන currency එකක් ඔයගලට අතට මුකුත් හම්බෙන්නේ නැහැ. මේක නිකන් ස්ටෝර් වෙලා තියෙන අගයක් තමයි තියෙන්නේ. හරිද? ඉතින් මේක decentralized ඒ කියන්නේ කිසිම government එකකින් මොනවත් දෙයකින් මේක control වෙන්නේ නැහැ. ඉතින් සහ මේක hack කරන්නත් බෑ. ඒක නැත්නම් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඒ කියන්නේ මේක තියෙන්නේ blockchain කියලා. ඒ කියන්නේ මේ ටෙක්නොලොජි එක කියන්නේ නිකන් blockchain එක තියෙන්නේ කියලා. ඒක නිකන් මේ වගේ ledger එකක් තියෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ අයවැය ලියන කොලයක් තියෙනවා කියලා. මේ කොලේ මේකේ අපි දැන් මම මොන හරි ගත්තොත් මම bitcoin 10ක් ගත්තොත් හරි මම bitcoin 10ක් ගත්තා කියලා ලියවෙනවා. ඊට පස්සේ මම මේ bitcoin වලින් 5ක් බලන වාර දුන්නා. හරි bitcoin 5ක් මෙන්න මෙයාට දුන්නා කියලා ලියවෙනවා. ඒ කියන්නේ ඒක ලියවෙන විදිහක් තියෙනවා. මම මේ ඉතා සරලව කියන්නේ එහෙම ලියවෙනවා. එතකොට මේ transaction ලෝකේ තියෙන ගොඩාක් computers මේ කම්පියුටර්ස් එක ඔක්කොම කතා කරලා ඒක කන්ෆර්ම් කරගන්නවා මේක එහෙම නැත්නම් බොරුවට ලියුනේ ඇත්ත දෙයක්ද ඒ කියන්නේ ලෙජර් එකේ අලුත් ඒ කියන්නේ හැමෝම අතේ මේකේ තියෙනවා මේකේ කොපියක් හිතන්නකො ලෙජර් එකේ කොපියක් මේ නෙට්වර්ක් ඉන්න හැමෝම අතේ තියෙනවා එතකොට මේ නෙට්වර්ක් එක පවර්ෆුල් වෙන්න මේක හැක් කරන්න අමාරුයි තව ඉතින් කියනවා දැන් කම්පියුටර්ස් අපි හිතමුකෝ මම කරේ නිකන් සුපර් කම්පියුටර් එකෙන් මේක පුළුවන්ද කියලා එහෙම බෑ මේ මුළු නෙට්වර්ක් එකේම තියෙන කම්පියුටර්ස් වලින් 150ක විතර පවර් ලොකු කතා කොහොම හරි හැක් කරන්න almost impossible බෑම වගේම තමයි මේ කියන්නේ 99.99999ම බෑ ඉතින් එහෙම නැත්නම් ඉලොන් මස්ක් වගේ අය ඩොලර් බිලියන ගණන් වල මේව ගන්නෙ නැහැ අර Facebook එකේ හිටියේ ෆවුන්ඩර්ස්ලා දෙන්නෙක් නියුණු දෙන්නෙක් අන්නේ දෙන්න තමයි මම දන්නේ විදිහට වැඩිපුරම තියෙන්නේ සහ ලංකාවේ චමත්පලයේ පිටියට එක කාලෙකදී මුළු බිට්කොයින් සප්ලයි එකෙන් 105ක් තිබ්බලු. කියන්නේ ට්‍රිලියන ප්‍රතියක් එහෙනම් ඉතින් එයත් බිට්කොයින් ගොඩක් හෝල්ඩ් කරන කෙනෙක්. ඉතින් ඒක තව ඔයගලන්ට අමතර නිවුස් එකක් මේකේ. හරි. ඉතින් මේක කොහොමද ගන්නෙ මේක කියන්නේ මිනිස්සු කොහොමද ක්‍රිප්ටෝ කරන්සි ගන්න කියන එකට එක්ක ඔයගලන්ට අපිට මයින් කරන්න පුළුවන්. ඒ කියන්නේ නිකන් මේකේ තියෙන කම්ප්ලෙක්ස් මොනවද කියන්නේ නිකන් ප්‍රශ්න ටිකක් තියෙනවා විසඳන්න. ඒක අපිට කියන්නේ ඔටෝමැටික් software එකකින් වෙන්නේ. එහෙම අපේ කම්පියුටරේ දැන් නම් තනි කම්පියුටර් එකේ මේක කරන්න බෑ. ඒක කරන්න පුළුවන්. ඒ වුණාට ඒකේ ලාභයක් නැහැ. ඉලෙක්ට්‍රිසිටි අරමයි බලනකොට මේකේ අපිට මොන හරි මයිනස් දාලා මයින් කරන්න පුළුවන්. එතකොට අපිට රිවෝඩ්ස් හම්බ වෙනවා. එහෙම නැත්නම් අපිට මේක සල්ලි දීලා ගන්න පුළුවන්. නිකන් ස්ටොක් මාකට් එකේ කරනවා වගේ. ඉතින් හරි මේක බිට්කොයින් කියන්නේ මොකද්ද බිට්කොයින් සහ ක්‍රිප්ටෝ සමහර කට්ටිය කියන්නේ මුළු ක්‍රිප්ටෝ කරන්සි බිට්කොයින් කියලා කියන්නේ නෑ බිට්කොයින් කියන්නේ මේක අපු පළවෙනි එක ඉතින් සතෝසි ඒ කියන්නේ එක්තරා ටීම් එකක් හරි එක්කෙනෙක් හරි හදපුවා මේක හදපු එක්කෙනා කවුද කියලා දන්නේ නෑ තාම ඉතින් බිට්කොයින් කියන එකට ලොකු වගයක් මෙහෙමයි දැන් සමහර කොයින්ස් ඉතල දැන් මේ රුපියල් 5000න් අපිට කරන්න පුළුවන් නිකන් ඒ කියන්නේ අපේ හිතේ තියෙන කියන්නේ තියෙන්නේ ඒ වගේ නෙමෙයි හිතන්නකො මේ 5000න් අපිට මේක දාලා ඉවරලා වාහනේ යන්න පුළුවන් කියලා. ඒ කියන්නේ තෙල් වෙනුවට දාලා අන්න ඒ වගේ අපිට සමහර කොයින්ස් තියෙනවා ඒව අපිට පාවිච්චි කරලා ඒ කියන්නේ ඒවල අපිට අත ජීවිතේ පාවිච්චි කරන්න පුළුවන් හොඳ පුතාට තමයි රිපල් එක. දැන් රිපල් හදලා තියෙන්නේ ලෝකේ තින්නේ තනකෝ අපි ජපානයේ ඉඳන් ඇමරිකාවට යවනවා කියලා සල්ලි. එතකොට ඒ තියෙන ටිකක් ස්ලෝනේ. ඒ කියන්නේ යෙන් ගිහිල්ලා ඩොලර් වලට කරනර ඒක ටිකක් ඒ process එක ටිකක් ලොකුයි. ඉතින් මේක වෙනුවට යෙන් ටක් ගාලා යෙන් ජපානේ නේ චීනේද? හරි කවන්නේ. ඉතින් යෙන් හරි වැරදුනා නම් sorry රූබල් කියමු රුසිය හරිද ඉතින් රූබල් එක කන්වර්ට් වෙනවා රිපල් වලට රිපල් ටක් ගාලා තප්පර ගානින් යනවා ඇමරිකාවට ඇමරිකාවෙන් ඉඳන් ආයේ රිපල් එක කන්වර්ට් වෙනවා
USD වලට. ඉතින් මේ වගේ වෙලදී දැන් මේක ගොඩක් වොලටයිල් වෙන්න බෑ. මේක දික් කතාරි ගත්තා අපි ඉස්සරහ කතා කරමු. ඉතින් මේ වගේ අපිට day to day අපිට පාවිච්චි කරන්න පුළුවන් එක ක්‍රිප්ටෝකරන්සි ජාති ටිකක් තියෙනවා. තව ටිකක් තියෙනවා. ඒක නිකන් තියෙන්නේ අතරම නිකන් අර ස්ටොක් එක වගේ වැලියුවක් විතරයි. මිනිස්සු ඒක විශ්වාස කරනවා නම් හොඳයි කියලා ඒකේ ගාන උඩට යනවා. ඒ වගේ තමයි ඒක. ඉතින් ඉතින් මේක සෙන්ට්‍රල් ඔතොරිටි එකක් නැහැ. ඒ කියන්නේ ඔයගලගේ මේව නැති වුණොත් ඔයගලන්ට ගිහලා කාටවත් කම්ප්ලේන්ට් කරන්න බෑ. මෙන්න මෙහෙම කරා කියලා. මෙහෙමයි. දැන් ඔය පිටරට එහෙමනම් ඉතින් ගිහිල්ලා පොලිසියට ගිහුවට පස්සේ කවුරු හරි කෙනෙක් අරගෙන ගියොත් ඊට පස්සේ ඒ ගැන පරීක්ෂණ කළා මේව කරා. ඒනවට හැක් කරොත් තමයි කවුරු හරි වැඩක් කියලා හැක් කරොත් ඒක අපිට මොකුත් නැහැ. බැංකුවක දානකොත් දැන් බැංකුවක් හැක් කරලා අපේ තියෙන account එකේ තියෙන සල්ලි ටික ගත්තොත් බැංකුව බැඳලා ඉන්නවා අපිට ඒ ටික දෙන්න. ඉතින් ඒ වගේ මේකේ බැඳිච්ච ආයතනයක් නැහැ. ඒකෙන් හින්දා මොකක් හරි මේ exchange එක අපි ක්‍රිප්ටෝ තියා ඉන්නකොට ඒක හැක් වුණොත් අපිට ඒගොල්ලෝ බැඳිලා නැහැ මේ ටික දෙන්න. ඉතින් ඒ වගේ තමයි මේකේ එහෙනම් බේසික්ස් ටික මොකද්ද ක්‍රිප්ටෝකරන්සි කියන්නේ ඒකේ ටෙක්නොලොජි එක මොකක්ද කියලා අපි දැන් මේකේ වෙන වෙනම කොටස් අරන් බලමු මේ කතා කරපු දේවල් ගැන.